ආයුබෝවන් සියලු දෙනාට මේ විශේෂ වීඩියෝ වලට සකස් කරේ විශේෂ කෝස් එකක් පිළිබඳව ඔයාලව දැනුවත් කරන්නට 10 hours ඒ කියන්නේ පැය 10ක් එක දිගට එළඹෙන 10 වෙනිදා මැයි 10 වෙනිදා පවත්වන විශේෂ කෝස් එකක් බොහෝ දෙනාගේ ඉල්ලීම පරිදි තමයි පවත්වන්නේ. ඒ නම තමයි මේ ඔයාලට දක්වන දේ personalized research implementation course. එක දවසයි. නමුත් මේ කෝස් එක ඉතාම වටිනා කෝස් එකක්. විශේෂයෙන්ම රිසර්ච් ෆීල්ඩ් එකට යන්න ඉන්න කට්ටියට ඒ වගේම රිසර්ච් එකක් තනිකර ඉම්ප්ලිමන්ට් කරන්නට AI tools හරහා අපි කොහොමද bugs free ඒ කියන්නේ දෝෂ රහිත හොඳට වැඩ කර workable project එකක් අපි කොහොමද step by step මුල ඉඳලා සකස් කරන්නේ. ඒ කියන්නේ ground step එකේ ඉඳලා data collection එකේ ඉඳලා අපි කොහොමද රිසර්ච් ප්‍රොජෙක්ට් එක. ඒ කියන්නේ අලුත් විදිහේ ප්‍රොජෙක්ට් එකක් අපි ඉම්ප්ලිමන්ට් කරන්නේ. අලුත් විදිහට හිතන්නේ කොතනද තැන ඉඳලා ඒ සම්පූර්ණ ඉම්ප්ලිමන්ටේෂන් එක සිද්ධ කරන්නේ කොහොමද කියන එක අපි මේ කෝස් එකේදී කතා කරනවා. ඒකට ඔයාලට ඕනම ජාතියක ප්‍රොජෙක්ට් එකක් රිසර්ච් ප්‍රොජෙක්ට් එකක් කිරීමට ඉතා පහසුවෙන් මේ ඔස්සේ අවස්ථාව ලැබෙනවා. නිසා අපි මේකට නම දාලා දෙනවා personalized research implementation course එක කියලා. ඒ කියන්නේ ඔබට අවශ්‍ය මොන විදිහේ රිසර්ච් ප්‍රොජෙක්ට් එකක්ද, ඒක ගැන කොහොමද අපි හිතන්නේ, ඊට පස්සේ අපි ඒක කොහොමද අපි ඉම්ප්ලිමන්ට් කරන්න ගන්නෙ, සහ අපි දිගටම කොහොමද ඉම්ප්ලිමන්ට් කරගෙන ගිහිල්ලා ඒක අපි ෆිනිෂ් ලෙවල් එක හරියාකාරව සිද්ධ කරන්නේ එක අපි මේක යටතේදී අපි කතා කරනවා. එතකොට මේ සඳහා අපිට විවිධ ටෙක්නොලොජිස් පාවිච්චි කරනවා. හරිද? ඒ ටෙක්නොලොජිස් දැන් ඔයා හිතන්නකෝ ඔයා මැෂින් ලර්නින් පැත්ත දන්නේ නැහැ. ඔයා NLP පැත්ත දන්නේ නැහැ. ඉමේජ් ප්‍රොසෙසින් පැත්ත දන්නේ නැහැ. බ්‍රේන් කම්පියුටර් ඉන්ටර්ෆේස් පැත්ත දන්නේ නැහැ. ඒ වගේ විවිධ ටෙක්නොලොජිස් ඒ කියන්නේ ඒ ඒරියාස් පිළිබඳව ඔයාට දැනුමක් නොමැති වුණා. ඔයාලා අලුතෙන් කෙටි කාල සීමාවක් තුළ ඉතාම සුළු කාල සීමාවක් තුළ දැනුම ලබා ගනිමින් කොහොමද ප්‍රොජෙක්ට් එකක් සම්පූර්ණයෙන්ම හරියට වැරදි නැතිව කරන්න කියන එක කරන එක සම්පූර්ණ ඩෙමොන්ස්ට්‍රේෂන් එක සහිතව end to end එක්ස්ප්ලেইন කරනවා. ඒතර ඕනම ප්‍රොජෙක්ට් එකක් ඔබට මේ ඔස්සේ කිරීමට හැකියාව ලැබෙනවා. මේකදී ඔක්කොම ෆන්ඩමෙන්ටල් සියලුම දේවල් මේ පැය 10 තුලදී කවර් කිරීමක් සිද්ධ කරනවා. රයිට්. ඒතකොට මේක paid course එකක්. මොකද මේ මම ඉන්ඩස්ට්‍රියෙන් ලබා ගන්නා වූ සියලුම දේවල් තමයි මේ පැය 10 තුලදී ඔයාලට විස්තර කරන්නේ. ඔයාලා දන්නවා දැන් මේ 2023 අවුරුද්ද කියන්නේ AI වලට සම්පූර්ණයෙන්ම shift වෙච්ච හොඳ paradigm shift එකක්. ඒතර මේදී large language models ඒ කියන්නේ ඔයාලා දන්න ChatGPT තියෙන ඒ ChatGPT වගේ large language model හරහා අපිට ඒවා ඔස්සේ අපිට අපේ applications build up කිරීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ අපි නිසි prompt පාවිච්චි කරලා මේ නිසි prompt පාවිච්චි කරන එකෙන් ඒ කියන්නේ හරියට AI model එකකට ඒ කියන්නේ large language model එකකට නිවැරදි prompt එක දීලා නිවැරදි අපි පිළිතුරු ලබා ගන්නා වූ ක්‍රමවේදයට අපි කියනවා prompt engineering කියලා. ඒතර මේ prompt engineering techniques සහිතව අපි කොහොමද මුලින් ඉඳලා ඒ කියන්නේ අපි හිතන්නකෝ මේ වගේ එකක් ඔයාට ඕනේ යම් කිසි රෝගයක් පිළිබඳව. අපි හිතමුකෝ මොලේ ඇතිවෙච්ච කැන්සර් එකක් කියලා. ඒ මොලේ ඇතිවන කැන්සර් එක හඳුනා ගන්නට early හඳුනා ගන්න. හරිද? early කල්තිය හඳුනා ගන්නට ඇප්ලිකේෂන් එකක් ලබා දෙන්න. එතකොට මේ ඇප්ලිකේෂන් එක ඩොක්ටර්ස්ලට අපි ලබා දෙනවා. එතකොට රෝගියා ආපු ගමන් මේ රෝගියාගේ අපි හිතමු රෝගියාගේ එක්ස්රේ එක කියලා. ඒ රෝගියාගේ එක්ස්රේ එක හෝ CT ස්කෑන් එක ඒක දාපු ගමන් මේකෙන් එනවා මෙන්න මෙයාගේ මේව තත්ත්වයක් තිබෙනවා කියලා. එහෙම නැත්නම් ගෙදර ඉන්න රෝගියාගේ යම්කිසි සිම්ප්ටම් එකක් වෙනස් වෙච්ච ගමන් මොබයිල් ඇප්ලිකේෂන් එක කරා මෙයාට මේ රෝගය තිබෙනවා කියලා හඳුනා ගන්නා වූ ඇප්ලිකේෂන්. ඒකෙදි ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවනේ. ඔක මොබයිල් ඇප්ලිකේෂන් එක හෝ වෙබ් ඇප්ලිකේෂන් එක විතරක් නෙවෙයි. ඕකදී අපි data collect කරන්නට ඕනේ. data කොහොමද ඊට පස්සේ data හරියට නිසි data විතරක් අපි තියාගන්නට ඕනේ. අපි ඒකට කියනවා data pre processing කියලා.
ඊට පස්සේ අපි ඒකට ගැළපෙන විදිහට මොඩල් එක සකස් කරන්න ඕනේ. ඊට පස්සේ ඒ මොඩල් එක ඊට පස්සේ අපි වෙබ් ඇප්ලිකේෂන් එකක් හෝ මොබයිල් ඇප්ලිකේෂන් එකකට අපි ඉන්ටිග්‍රේට් කරන්න ඕනේ. මේ මොබයිල් ඇප්ලිකේෂන් එක හදන්නට ඕනේ. ඔය වගේ සම්පූර්ණ ප්‍රොසෙස් එකක් තියෙනවානේ. ඉතින් සාමාන්‍යයෙන් ඔය වගේ ඇප්ලිකේෂන් එකක් හදද්දී අපිට සෑහෙන කාලයක් යනවා. ඒ කාලය ගත වෙනවා. සෑහෙන කාලය ගත වෙනවා. මොකද වැඩියෙන්ම කාලය ගත වෙන්නේ ඔය වගේ ඇප්ලිකේෂන් එකක් හදාගෙන යද්දී ඇතිවන්නා වූ එරර් ෆික්ස් කරන්න. ඒතර මේ එරර් ෆික්ස් කරන්නටත් මම මේ අවුරුදු ගණනක් තිස්සේ මේ ක්ෂේත්‍රයේ ඉඳලා වටහාගෙන තිනවා කොහොමද එරර්ස් ඇති වෙන්නේ සහ අපි ඒ එරර් ෆික්ස් කරන්නට යන්නට ඕනි අධියරවල් කොහොමද කියලා. ඒතර ඒ ඔස්සේ අපිට ඒක ෆික්ස් කරගන්න පුළුවන්. මේ ඔක්කොම දේවල් මේ සම්පූර්ණ ඇප්ලිකේෂන් එක හදන විදිය මේ ටූල්ස් හරහා. ඒ කියන්නේ ඔයාලට Python දැනගන්නට අවශ්‍ය නැහැ. ඔයාලට වෙන මොකද ලැන්ග්වේජ් එකක් දැනගන්නට අවශ්‍ය නැහැ. ඒ ලැන්ග්වේජ් එකත් මේ AI tools මේ ChatGPT ඔස්සේම ලබා ගනිමින් කෝඩ් එකත් ඒ ඔස්සේම ලබා ගනිමින් ඔබ කොහොමද ඇප්ලිකේෂන් එක හදලා ඒ ඇප්ලිකේෂන් එකේ ඔබේ දැනුමත් ඒ ඇප්ලිකේෂන් එක හදන්නට ඒ AI tool එක යූස් කරාට ඔබ කොහොමද ඊට පස්සේ ඒ ඇප්ලිකේෂන් එක හදන knowledge එක absorb කරගන්නේ කියන ඒ සම්පූර්ණ දේවල් ටික මේක තුලින් එක්ස්ප්ලেইন කරනවා. ඒ නිසා මේක ඊටාම වටිනා කෝස් එකක්. මේ වගේ කෝස් එකක් නැහැ කොහෙවත්. ඒ YouTube වල හෝ වෙන කොහොම Coursera හෝ වෙන වෙබ්සයිට් එකක නැහැ. මේක මම කාලාන්තරයක් තිස්සේ රිසර්ච් ඒරියාස් වල ඉඳලා ඉන්ඩස්ට්‍රි ඉඳලා ඒ වගේ අහුවෙච්ච දේවල්. ඒ කියන්නේ එක පුද්ගලයන්ට ඇතිවෙච්ච වූ ප්‍රශ්න ගැන දැනගෙන මෙන්න මෙහෙම තත්ත්වයක් තිබෙනවා නම් හොඳයි. මෙන්න මේ මෙතන දැවෙන ප්‍රශ්නයක් කියන එක දැනගෙන නිර්මාණය කරපු කෝස් එකක්. ඒකට මැෂින් ලර්නින් පැත්තට, ඩේටා සයන්ස් පැත්තට, ඩීප් ලර්නින් පැත්තට, ඒ වගේම NLP පැත්තට ප්‍රවේශ වෙන්න ඉන්න කට්ටියට ප්‍රෝග්‍රෑමින් පැත්තට යන්න ඉන්න කට්ටියට කෝඩින් නොලෙජ් එක අවශ්‍ය කරන කට්ටියට ඇප්ලිකේෂන් ප්‍රොජෙක්ට්ස් තාම කරලා නැහැ. කරන ප්‍රොජෙක්ට් එක වරදිනවා. නමුත් මට හොඳ ඇප්ලිකේෂන් එකක් හදන්නට ඕනේ කියලා හිත තියෙන කට්ටියට මෙන්න මේක ඊටාම හොඳ කෝස් එකක්. එහෙනම් ඒ කෝස් එකට ඔයාලට පුළුවන් මෙතනින් රෙජිස්ටර් වෙන්න. මෙතන මේකේ මම වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා ලින්ක් එකෙන්. ඒකෙන් රෙජිස්ටර් වෙන්න. රෙජිස්ටර් වෙලා ඒ පේමන්ට් එක පේ කරලා ඔයාලට පුළුවන් එන්රෝල් වෙන්න. ඒතර 10 වෙනිදා පැය 10ක් පුරාවට මේ ක්ලාස් එක පැවැත්වෙනවා. මේ ක්ලාස් එකේ අනතුරුවත් ඔය ඔයාලට කෙලින්ම පර්සනලයිස් ගයිඩන්ස් එකක් ලබා දෙනවා. දැන් ඔයාලගේ ඇප්ලිකේෂන් එක හදාගෙන යද්දි මොනවා හරි ඔයාලට ප්‍රශ්න ඇති වුණොත් ඒ කියන්නේ මෙන්න මෙහෙම එරර් එකක් එනවා මට මේක කරගන්නට අපහසුයි. අන්න ඒ වගේ අවස්ථාවේදී අපි කෙලින්ම පර්සනලයිස් සපෝට් එක දෙනවා ඔයාලට. එනිසා මේක තුලින් ඔයාලට පුළුවන් ඔයාලගේ ජොබ් එකට, ඒ කියන්නේ ජොබ් එකකට යන්න නම් අපි දන්නවා ප්‍රොජෙක්ට් එක්ස්පීරියන්ස් පෙන්වන්නට ඕනේ. ඒ ප්‍රොජෙක්ට්ස් අපි හොඳට ලින්ක් කරලා තියෙන්නට ඕනේ. අදාළ ප්‍රොජෙක්ට්ස් වල ලින්ක් ඒ අනුව තමයි ඔයාට ඇබිලිටි එක තියනවා කියලා එයාලා ඩිසයිඩ් කරන්නේ. එතකොට ඒ අනුව ඔයාලට සෑහෙන ප්‍රොජෙක්ට්ස් ප්‍රමාණයක් මේ ඔස්සේ කර ගැනීමටත් අවස්ථාව ලැබෙනවා. එහෙනම් ආරාධනා කරනවා මේ ෆීල්ඩ් එකට ආස කට්ටියට මේකත් එක්ක සම්බන්ධ වෙන්න. බොහොම ස්තුතියි.